රඟපානවා වගේම මට දැන් හිතේ බලාපොරොත්තුකුත් තියෙනවා සින්දුවක් මගේ හදලා ගායනා කරන්න. ඉතින් ඔයගොල්ලන්ට මං ඒ සින්දුව හදලා ගායනා කරන ලස්සනට මං මේ ජේ එකක් ගැව්වේ. සින්දු දෙක තුනක් මම අල්ලලා ගහපු එකක් ඔය. ඉතින් මම බලාපොරොත්තු වෙනවා ඔයගොල්ලන්ට රස වින්දනයක් දෙන්න සින්දු තුන හතරක් ගහන්න. ඉතින් ඒකට ක්වොලිටි ඕන, ක්වොලිටි ඕන කියන්නේ ලස්සනක් ඕන. ඒකට අපි ලස්සනට සින්දු කියන්න ඕන, මේවා කරන්න ඕනේ, කරන්න කෙනෙක් ප්‍රැක්ටිස් වෙන්න ඕන. එක පාරටම මදි විදියට දාන්න බෑ. ප්‍රැක්ටිස් කරලා ලස්සන සින්දුවක් අනිවාර්යෙන් ළඟදිම ඔයාලට මං ගෙනත් දෙනවා. ඉතින් විනෝදෙන් සතුටෙන් ඉන්න ඕන, මොන ප්‍රශ්නය ආවත් කරදර ආවත් ප්‍රශ්න ආවත් හිත සතුටෙන් ඉන්නවා නම් ජයෙන් ජය වේවා ඔක්කොටම සුබ රාත්‍රියක්. අද 20:25යි තුන්වෙනි මාස 25.